මේ මිදිරි පාන්දර අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ පංචභූත ධර්මතාවය. පංචභූත ධර්මතාවය තුළ භූත කොට්ටාස පහක් තියෙනවා. පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ. ඒකේ පළවෙනි භූතය ආකාශ ධාතුව. ඒක තරංගයක් වෙලා වායුව බවට පත් වෙනවා. ඒ වායුව රත් වෙලා තේජෝ බවට පත් වෙනවා. තේජෝ කියන ඔක්සිජන් ධාතුවයි වායෝ ධාතුවයි එකතු වෙලා ආපෝ බවට පත් වෙනවා. ආපෝ ධාතුවයි තේජෝ ධාතුවයි වායෝ ධාතුවයි අවකාශ ධාතුවයි එකතු වෙලා පඨවිය නිර්මාණය කරනවා. මේක තමයි සමීකරණය. හැබැයි 28ක් බුදු පියාණන් වහන්සේලා පටන් ගන්නෙ පඨවි ආපෝ වායෝ තේජෝ ආකාශ කියන ආරෝණ පටිපාටියට අනුව. හැබැයි ඒක තුල තියෙන්නේ අවරෝණ පටිපාටියක්. මුලින් ඉඳලා යන්න ඕන එකේ ආපස්සේ ඉඳලා මුලට ඇවිල්ලා. ඇයි බුදුරජාණන් වහන්සේලා පඨවියට මුල් තැන දුන්නේ? ඇයි පඨවිය මූලිකත්වයේ ගත්තේ? මෙන්න මේක අපිට තේරෙන විදියට අපි සාකච්ඡා කරලා තේරුම් ගන්න උත්සාහ කරනවා. මාතෘකාව පඨවිය. තපස්වරු වශයෙන් මේ කය දිහා බලනකොට සරල නිර්වචනයක් තියෙනවා විශ්වයේ ප්‍රතිරුවක් කියලා. සම්පූර්ණ විශ්වයම කයක් බවට පත් වුණා. විශ්වයේ ප්‍රතිරුවක්. එහෙම තමයි තපස්වරු කයට දෙන නිර්වචනය. කය යම්කිසි කෙනෙක් අවබෝධ කරගනීද ඒ උත්තමයා මුළු විශ්වයම අවබෝධ කරගනී. මේ බඹයක් විතර උස තියෙන කයට යම්කිසි දුකක් දෙයිද ඒ දුක මුළු විශ්වයටම දෙන දුකක් ඇටියට තමයි සලකන්නේ. ඒ නිසා යම්කිසි සත්වයකට දුකක් දුන්නොත් දඬුවම අනිවාර්යයි. දෙන්නේ මොන විදියටද මොන මානසිකත්වෙන්ද ඒක ඒ විදියට වෙනවා. හේතුව එයා දීලා තින්නේ සත්වයන්ට නෙමෙයි විශ්වයට. මේ පඨවි ධාතුව මුලපරියාය සූත්‍රයේ බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි යමෙක් මේ පඨවිය ඇඳින්නේද එයා සෝතාපන්නයි. අඳුනගත්තොත් සෝතාපන්නයි. අඳුනගත්තොත් සෝතාපන්නයි. පඨවිය බත් කියලා කෑවලු, පඨවිය ඇඳුම් කියලා ඇඳගත්තලු, බැඳගත්තලු, දරුවෝ හදාගත්තලු, ඉගැන්නුවලු, වඩාගත්තලු, නැලෙව්වලු, උසමාත් කරලා බන්දලත් යවවලු, ලෙඩ වුණාලු, මරුණලු, ජීවිත කාලෙම පඨවිය එක්කලු හැමදේම කළේ පඨවිය අඳුරන්නල්ලු. ඒ නිසා පෙරේතෙක් වුණා, භූතෙක් වුණා, යකෙක් වුණා, අපාගාමී වුණා, දිව්‍ය ලෝක වුණා, බ්‍රහ්ම ලෝක වුණා, හැම තැනම උප්පත්තිය ලැබුවා. හැබැයි සෝතාපන්න භූමියේ විතරක් ඉපදුනේම නැල්ලු. හරිම පුදුමයි. හරිම පුදුමයි. ඇයි මේ පඨවිය අඳුනගන්න බැරි වුණේ කියන එක තමයි අද ආර්ය භූමියේ තියෙන ලොකුම ප්‍රශ්නය. පඨවි ධාතුව. පඨවිය යනු කුමක්ද? ඉතින් ඒක අපි දැනගන්න ඕනේ. මේ පඨවිය කියලා මේගොල්ලෝ කියනවනේ මොනවද ඒක? ඒක මොකද්ද? සක්මන් කරන භාවනා යෝගියා ඔසවමි යවමි තබමි ඔසවමි යවමි තබමි කියලා පැය දෙක තුනක් සක්මන් කරලා කුටියට වඩිනකොට ඒ ශ්‍රමණයන් වහන්සේ පාපිස්සෙන් කකුල පීදනවා. මොකද පියදෑමෙන් උත්සාහ කළේ වැලි ධාතුව. එහෙම නැත්නම් පස් කකුල් වල තියනවලු දූවිලි වැලි. ඒ පඨවි ධාතුව අපිරිසුදුයි. කුටිය අපිරිසුදුයි. එක වැලි කැටයක්වත් තියෙන්න බෑ. පිය දාගෙන පිරිසිදු කරගෙන කකුල ඇතුළට වඩිනවා. එහෙනම් පඨවිය කියන්නේ මේ අපිරිසිදු ධාතුවක්ද? මඩ පෑගෙන්න බෑ. දුවන්නේ වතුර හොයාගෙන. ඕදනකන් අරිම පිළිකුල් සාගතයි. එහෙනම් පඨවිය කියන්නේ අපිරිසිදු ද්‍රව්‍ය ස්වභාවයක්ද? පඨවිය කියන්නේ අපි උජුං කායං පරියංකං කියලා වැඩ ඉන්න මේ පස් ධාතුවද මොනවා දැම්මත් පැලවෙනවනේ. ගෙඩි හැදෙනවනේ.
කොහෙන් හැදෙනවද? කොහොම හැදෙනවද? දෙයියෝ තමයි දන්නේ. ඇහැට පේන්නේ නැති බීජයක් වලලනවා. කුරුල්ලෝ ඇවිල්ලා කූඩු හදලා ජීවත් වෙන්න තරම් ලොකු වෘක්ෂයක්. ඒක බලා ගන්න වෘක්ෂ මූල දේවතාවියකොත් ඇවිල්ලා. අර වැඩි. මේ පොඩි බීජයක් මොනවා දැම්මත් ඇදෙනවලු. මොනවා ගැටුණත් ඒකේ සැබෑ ප්‍රතිරුව රූප ස්වභාවයකින් හඳුන්වලා දීමේ හැකියාව තියනවලු. ඒක පටවිය නම් වේ. සෑයීමටපත් වෙන්න එපා. ගොඩාක් නිර්වචන තියෙනවා. අන්තිමට මොන නිර්වචනයටද මම එකඟ වෙන්නේ කියන එකත් තවත් අලුත් නිර්වචනයක්. මොනවා දැම්මත් ඒකේ සැබෑ ප්‍රතිරුව නිර්මාණය කරලා රූප ස්වභාවයකින් පෙන්වීමේ හැකියාව තියෙන ධර්මතාවය පටවිය නම් වේ. පටවිය කියන්නේ මොනවද? ස්පර්ශයට ගෝචර වෙන ස්වභාවය. පත්කඩේ එලන්න ලෑස්ති වෙනකොට පත්කඩේ අතට අවු වෙන්නේ නැද්ද? ඇඳගෙන ඉන්න සිවුර කයට වැදුන්නේ නැද්ද? වැදුන්නේ නැත්නම් කියන්නේ අල්ලලා බලා ගන්න. පරියන්කෙන් වාඩි වෙනකොට පොළව ස්පර්ශ වුනේ නැද්ද? වැඩහින්න කලින් යටිපතුල පොළවට ස්පර්ශ වුනේ නැද්ද? පැන් වළඳනකොට කෝපේ අල්ලනකොට ස්පර්ශ වුනේ නැද්ද? සෝතාපන්න වුනේ නැත්තේ ඇයි? ඔබ වහන්සේ සෝතාපන්න වුනේ නැත්තේ ඇයි? ස්පර්ශයට ගෝචර වෙන ස්වභාවය නම් පටවිය උදේ ඉඳලා රැ වෙනකම් 10 වතාවක් ස්පර්ශ වෙනවනේ. සම්මාදිට්ඨියකෝ පඨවි ස්වභාවය පිළිබඳව යථාභූත ඥානයකෝ පුදුම වැඩේ. කොච්චර ස්පර්ශ වුණත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවනේ ස්පර්ශයට ගෝචර වෙන පඨවි ස්වභාවය පඨවි හඳුනාගත්තොත් සෝතාපන්නයි කියලා. ඒක විතරක් අවදි වෙන්නේ නැල්ලෝ. යම්කිසි අවකාශය තුල විශ්ව ශක්තිය එක හා සමානව විශ්වයේම පවතිනවා. ඒ පවතින විශ්ව ශක්තියට යම්කිසි රූප ස්වභාවයක් දීලා ඝන ස්වභාවයක් දුන්නොත් ඒ ඝන ස්වභාවය තුල පවතින රූපය පටවිය නම් වේ. ආයි කියනවා රැවටෙන්න නම් එපා. නිර්වචන 500ක් දෙන්නම්. තුණ්ඩු 500කට දාලා බෝතලයකට දාලා හොඳට කලත්තලා ලොතරයි අදිනා වගේ එකක් අතට අරන් කියවලා බලන්න. පුළුවන් නම් ඒකට එකඟ වෙන්න. මගේ ගුරුවරයාත් මට පටවියට 120ක් කිව්වා. ආයුෂ 120නේ 120ක් නිර්වචන දුන්නා. එකකටවත් එකඟ වුණේ නැහැ. අවුරුදු 3කට පස්සේ මම ගුරුවරයාට නිර්වචන 500ක් දුන්නා. ගුරුවරයා උඩ ගියා මේවා කොහොමද දැනගත්තේ? ස්වාමීනි තවත් දැනගෙන යන ගමන් කෙලවරක් නැහැ. එතකොට තමයි තේරෙන්නේ මුලපරියාය සූත්‍රය ලෞතුරා බුදු පියාණන් වහන්සේ අපි කෙරේ අනුකම්පාවෙන් නැවත පාරමී පිරීලා ඊළඟ බුද්ධ ශාසනයේ සම්මා සම්බුද්ධත්වයෙන් පැමිණිලා මයි පුතේ පටවිය කියන්නේ මේකයි කියලා කිව්වොත් මිසක් යකෙකුටවත් මේක තේරුම් ගන්න පුළුවන් එකක් නෙමෙයි. ඒ නිසා අපි පටවියේ ගෙවල් අදලා පටවිය හැඳගෙන පටවිය කාලා පටවිය බැඳගෙන පටවියෙන් දරුවෝ හදලා දරුවට ගාලා උගන්නලා උකුලේ තියලා නලවලා කිරිපොවලා දෑවැදි කියලා පටවිය පටවලා පිටත් කරලා හඬලා වැළපිලා වයසට ගිහිල්ලා ලෙඩ වෙලා මැරිලා දර කියන පටවියෙන් ගොඩ ගාලා පුච්චලා හලු කියන පටවිය හරගෙන ගිහිල්ලා ගඟේ දිය කරන කම්ම මේ මනුස්සයාට පටවිය ස්පර්ශ වෙන්නේ නැහැ. පුදුම හතෙන් පස්සේ තව පුදුමයක් තියෙනවා නම් මේකේ පුදුමය වෙන්න බැරිද? ලෝකේ තියෙන පුදුම ඔක්කොම පරදිනවලු. අතට දාන වලලු උරුලෝසු ගත්තාම, ගෙලට දාන මහල ගත්තාම, ඇහැට පළඳින කණ්ණාඩියට ගත්තාම, ඔළුවට දාන තොප්පියේ ඉඳලා කකුලට දාන සෙරප්පුවේ ඉඳලා එල්ලෙන හෑන්ඩ් බෑග් එකේ ඉඳලා ඔක්කොම පටවියලු. ඉපදිච්ච දවසේ ඉඳලාම පටවියලු හල්ල පරිස්සම් කරන්නේ. ඒත් පටවිය මොකද්ද කියලා දන්නේ නැල්ලු. කාටද කියන්නේ ඕක? ඒන් කොටන්න, ගෙවල් හදන්න, නඩත්තු කරන්න වෙලාවක් නැහැ. මේක අවබෝධ කරගන්න ඕනේ කියලා සියලු දේවල් අත්හැරලා ඉල්ලගෙන කාලා ගස්යට වාඩි වෙලා අවුරුදු 100 ගණන් මොකද්ද මේ කතන්දරය කියලා තේරුම් ගත්ත අය නිවි සැනසුණාලු. ඒගොල්ලෝ
පරම සත්‍ය ඒ පරමාර්ථ ධර්මය ප්‍රත්‍යක්ෂ කළා. ඒ නිසා ඒගොල්ලෝ මේ මිනිස්ය වර්ගය තුළ තවත් පියවරකින් පරිණාම වෙච්ච ශ්‍රේෂ්ඨ පූජනීය සත්වයෝ ආර්ය ජාතිය. අපි මිනිස් ජාතිය. මිනිස් වර්ගයා ආර්ය වර්ගයා කියලා නැවත පරිණාමයක් වෙනවා විශ්වය තුළ. සතර දිබ්බාගෙන් ඇවිල්ලා දහන දීලා වැඳලා යන්න ඕන. ඒ තරම් පූජනීය අපි වගේම ඇටමස් ඉස්ලේ නාර අසකන දිවනාසය සම ඔක්කොම එක සමානලු. හැබැයි අපි මාංශයලා උදේ ඉඳලා රැ වෙනකන් හම්බ කරලා අග්‍ර කොටසක් ගන්න ඕනෙලු. නිකන් දෙවෙනි කොටස දෙන්නත් බැරිලු. අග්‍ර කොටස අරගෙන සුවඳ බලන්න නැතුව ලුණු බලන්න නැතුව උයලා ඔළුවේ තියාගෙන එන්නත් ඕනෙලු. දීලා වැඳලත් යන්න ඕනෙලු. ඇයි? පරිණාමයෙන් අපට වඩා තව පියවරක් ඉදිරියට ගිහිල්ලා. අපි මිනිස් වර්ගයා, ඒගොල්ලෝ ආර්ය වර්ගයා. අපි මිනිස් ජාතිය, ඒගොල්ලෝ ආර්ය ජාතිය. වටිනාකමින් ඉහළට ගිහිල්ලා. මම සෝවාන්, මම සකු르දාගාමි, මම අනාගාමි, මම වැඩ ඉවර කරලා තියෙන්නේ. කිව්වට හරියන්නේ නැහැ. කිව්වට හරියන්නේ නැහැ. ඒක තියෙන්න ඕනේ. අවබෝධයෙන් ප්‍රත්‍යක්ෂයෙන් තියෙන්න ඕනේ. ආර්ය භූමිය තුළ පේපර් ක්වොලිෆිකේෂන් කඩදාසියකට සමානයි. තාපසයෙකුට 5000 කොලයක් දුන්නොත් බැරි වෙලාවක් දහනේ වළඳන වෙලාවේ නම් වළඳපු ගමන් අත පියන කොලයක් විදියට පාවිච්චි කරනවා. ඇයි ඒ? කොලයක් විතරයි. රූප තියෙනවා, අකුරු තියෙනවා, පාට තියෙනවා. ලංකාවේ පිට රටවල් වල ගහන පත්තරවලත් රූපයි පාටයි අකුරුයිනේ තියෙන්නේ. කටපිය දාලා විසි කරනවා. බැරි වෙලාවත් මොනවාරි ලියන්න හදන ගමන් 5000 කොලයක් දුන්නොත් තග්ගලේ කරගෙන කටු සටහන ගා ගන්නවා. පත්තර කෑල්ලක්. බැරි වෙලාවත් එම්බිරිසා වැඩිච්ච වෙලාවක 5000 කොල මිටියක් දුන්නොත් පුළුවන් තරම් හොටු හූරලා කොල 7-8කින් හොඳට සුද්ධ කරලා පිය දාලා සෑල්ලු වෙනවා. ඔටු හූරන ලේන්සුවක් ඒක. ඇයි ඒ? කොලයක් විතරයි. ලෝභය නිරෝධ වෙලා, ද්වේෂය නිරෝධ වෙලා, රාගය නිරෝධ වෙලා. කාන්තාවක් දියා රාගයෙන් නෙමෙයි, එවැනි මානසිකත්වයෙන් ඒ රාගය කියන තෘෂ්ණාව කියන තැවරිච්ච පුංචි ස්වභාවයකින්වත් ඒ රූපෙ දිහා බලන්න එයාගේ සිත දක්ෂ නැහැ. ඒකට තමයි රාතන් වහන්සේ කියලා කිව්වේ. රාතුන් සිවුරු අරින්නේ නැහැ. රාතුන් පැනලා යන්නේ නැහැ. සෝතාපන්න අය පැනලා යන්නේ නැහැ. සෝතාපන්න අය අනිත් අයව එලා දකින්නේ නැහැ. ඉතුවක්කාර විදියට තීරණ ගන්න නැහැ. සෝතාපන්න අය මම නිවැරදි, අනිත් අය වැරදි කියන තීරණයට කවදාකවත් එළඹෙන්නේ නැහැ. ආර්ය ජාතිය එච්චර පූජනීයයි. ඒ සම්මාදිට්ඨිය අවබෝධය එච්චර ප්‍රභාස්වරයි. මගේ උත්පත්තිය තීරණය කළේ මගේ කර්මය නම්, හේතුඵල ධම නම්, මෙතන හිටියත් අතන හිටියත් පැනලා ගිහිල්ලා වෙන තැනක හිටියත් එකම විදියට තමයි මට නටන්න වෙන්නේ. ඒ වේදිකාව එතනත් ඒ විදියට තමයි ඇදෙන්නේ. මෙතන ගැටෙන ස්වභාවය නිර්මාණය වුණේ යම්සේද එතනත් එවැනි ස්වභාවයක් වෙන වෙන රූප වලින්, වෙන වෙන ඥාතීන්ගෙන්, වෙන වෙන වර්ණ වලින් නිර්මාණය වෙනවා. මිනිස්සු වෙනස්, ඒ පීඩනය එන ගැටෙන ස්වභාවය නිර්මාණය වෙන විදිය වෙනස්. හැබැයි පීඩනයේ වෙනසක් නැහැ. මෙතන අපහසුයි, පැනලා ගියාම එතනත් අපහසුයි. මෙතන අපහසු වෙන්න හේතු වෙනම තියෙනවා, එතන අපහසු වෙන්න හේතු වෙනම තියෙනවා. හැබැයි අපහසුවට වෙනසක් වෙලා නැහැ. ඒක ලුණු ඇඹුල් ඇතුව ඒ විදියටම ඇවිල්ලා. විශ්ව ධර්මතා ඒ අවබෝධයටපත් වෙච්ච කෙනෙක් පැන්නට වැඩක් නැහැ කියලා දන්නවා. ගත්තට තීරණයක් වැඩක් වෙන්නේ නැහැ කියලා දන්නවා. උඩඟු වෙලා, ආංකාර වෙලා, හිතුවක්කාර වෙලා මේවා විසඳෙන්නේ නැහැ. විශ්වයට බාහිර වෙමු. විශ්වයේ සරණාගතය වෙමු. එයා විශ්වයට රෙෆියුජි කෙනෙක් වෙනවා. සරණාගත වෙනවා. බාහිර වෙනවා. දෙන දේ කන්න එකඟ වෙනවා. වෙන දේ බාහිර ගන්න එකඟ වෙනවා. කියන විදියට ඉන්න එකඟ වෙනවා. විශ්වයට සමාවක් දෙනවා.
මොනවා කිව්වත් අරිම කීකරේ. මොනවා දුන්නත් ප්‍රතික්ෂේප කරනවා. කාලා සන්තෝෂෙන් හරි හොඳ එක්කිනා දෙන්න යාට වර්කින් වීසා එකක් දෙන්න. අර ප්‍රාන්තයට ගිහලා වැඩ කරගන්න යන්න පුතේ. කාලයක් ඉන්න පොරවැසියෙක් කරනවා. එයාට පීඩාව දීපෝ එයාට දුක දීපෝ භූමියේ පුරවැසියෙක් බවට එයාට උරුමය ලබා දෙනවා. සම්මාදිට්ඨි ශ්‍රාවකයා, සකු르දාගාමි ශ්‍රාවකයා, අනාගාමි ශ්‍රාවකයා, රාතන් වහන්සේ කියන ඒ ශ්‍රේෂ්ඨ උත්තමයා මේ ලෝකයේ ශ්‍රේෂ්ඨ උනේ ඒ සතරමා භූතයන්ගේ අවබෝධය මිසක් මාර්ගඵල ඥාන කියලා වෙනම දෙයක් ඔළුවේ හදාගත්ත නිසා නෙමෙයි. මාර්ගඵල ඥාන කියන්නම පංචභූත පිළිබඳ වූ අවබෝධයට. පඨවිය තේරෙන්නේ නැල්ලු, ආපේ තේරෙන්නේ නැල්ලු, වායුව තේරෙන්නේ නැල්ලු, තේජෝ තේරෙන්නේ නැල්ලු. පැනලා ගිහිල්ලා මීට වඩා සතුටින් ඉන්න පුළුවන්, මීට වඩා හොඳ කෑම ගන්න පුළුවන්, මීට වඩා වස්තු එකතු කරන්න පුළුවන් කියලා එකක් තේරුණාලු. ඒක සම්මාදිට්ඨියක් වෙන්නේ කොහමද? ඒකනේ මේ ලෝකයේ තියෙන ලොකුම මුලාව. ඉතුවක්කාර කමේ මුලාව, උඩඟු කමේ මුලාව, ආංකාර කමේ මුලාව, තණ්හාවේ මුලාව, මහන්නේ මුලාව ඔක්කොම ටික තියෙනකොට පඨවිය පිළිබඳ අවබෝධය. මෙතන මාංශය කියලා ලංකාවේ නෙමෙයි මේ විශ්වයේ ඕන තැනකට ගිහිල්ලා බලන්න එතනත් මාංශයද නැද්ද කියලා. එතනත් මාංශය. මෙතන ඉන්න බෑ. ලෝකේ කොහෙවත් ඉන්නත් බෑ. ඇයි ඒ? ලෝකේ කොහේ තැනක ඉන්න ඕනේ නම් මට මෙතන ඉන්න පුළුවන් කියන මානසිකත්වය අදාගෙන යන්න ඕනේ. එහෙනම් ඉන්න පුළුවන්. ගෙදර ඉන්න බෑ. සාසනෙ ඉන්නත් බෑ. ඇයි ඒ? එතන ඉන්න මිනිසුත් එක්ක එකඟ වෙලා අඩුපාඩු ඉවසගෙන දරාගෙන ඇඩ ගැහිලා තමන්ව අනිත් අය වෙනුවෙන් කැප කරලා සැක්‍රිෆයිස් කරලා ජීවත් වෙන්න බෑනේ. උඩඟු වෙලා ඉතුවක්කාර වෙලා ආංකාර වෙලා ඒ අයගේ අඩුපාඩුත් එක්ක ගැටෙනවනේ. එහෙනම් බුදුරජාණන් වහන්සේ ළඟ ඉන්නෙත් නෑ. ඇයි ඒ? බුදුරජාණන් වහන්සේත් එක්කත් ගැටෙනවා. බුදුහාඳුරෝ මෙහෙම එන්න ඕනේ, බුදුහාඳුරෝ මේක කරන්න ඕනේ, බුදුහාඳුරෝ මේක තමයි වළඳන්න ඕනේ කියලා ප්‍රතිපත්ති පාක් විතර අරගෙන භාග්‍යතුන් වහන්සේ අද ඉඳලා මේ ශාසනේ මේම තමයි පිණ්ඩපාත යන්නේ, මේම තමයි වළඳන්නේ, මේම තමයි ඉන්න ඕනේ, සීලය මේ විදිහට තමයි රැකෙන්න ඕනේ කියලා බුදුරජාණන් වහන්සේ බලයි මාර කතන්දරයක්. මේ සම්බුද්ධ ශාසනය නිර්මාණය කළේ මම ඉන්න ඕන විදිය තීරණය කරනවා මේ උත්තමයා. දේවදත්ත ඒ තීරණය මට ගන්න බෑ. කැමැති කෙනෙක් වළඳයි. කැමැති කෙනෙක් නිර්මාංශය වෙයි. කැමැති කෙනෙක් මේ විදියට ඉඳී. කැමැති කෙනෙක් අවශ්‍ය දේවල් තියාගනි. ඒක කැමැත්තට ඉඩ දෙමු. කැමැත්ත තුළ අවබෝධයට මතුවෙන්න ඉඩ හරිමු. අවබෝධය නීති වලට යටත් නොකරෙමු. ප්‍රත්‍යක්ෂ භාවය තාංචි වලට සිර කරන්නේ නැතුව නිදාස් කරලා තියමු. ඒක නිදාස වෙච්ච අදින්. එකඟ නැහැ භාග්‍යවතුන් වහන්සේ මම පිටත් වෙනවා. හරි පිටත් වෙලා ගිහලා එතන කට්ටියත් එක්ක හිටියද එතන ඉන්නත් බෑ. මෙතන ඉන්නත් බෑනේ. එතනට ගිහිල්ලත් ඒ ප්‍රතිපත්ති වලට අනිත් අය එකඟ කරාම ඒ කට්ටියට ඉන්නත් බෑ. හැමතැනම ඉන්න බැරුව හැම කෙනාටම ඉන්න බැරුව ගිහලා නැවතුනේ සතර අපායේ. නිරයේ. ඇයි ඒ? මෙතන කෑම කන්න පුළුවන් නම් ලෝකේ ඕන තැනක කෑම කන්න පුළුවන්. විශ්ව ධර්මතාවය. මෙතන ඉන්න කට්ටියත් එක්ක සමගියෙන් ඉන්න පුළුවන් නම් බය වෙන්න එපා. අප්‍රිකාවට ගියත් භාෂාව දන්නේ නැහැ. නමුත් සමගියෙන් ඉඳී. ඉනා වෙලා හොඳට ඉඳී. ඇයි ඒ? මිනිසුත් එක්ක ඉන්න ක්‍රමය දන්නවා අයා. සමගියෙන් ඉන්න පුළුවන්, එකමුතුව ඉන්න පුළුවන්. ලෝකේ ඕන තැනක ඉන්න පුළුවන්. එක්කෙනෙක් එක්කවත් සමගියෙන් ඉන්න බෑ. දිව්‍ය ලෝකෙ ගියා දෙවිවරුත් එක්කත් ගහ ගන්නවා, බැන ගන්නවා. ඇයි? ඉන්න දන්නේ නැහනේ. කොහෙවත් ඉන්න බෑ. මෙන්න මේ ධර්මතාවය, මේ අවබෝධයට තමයි ආර්ය ජාතිය කියලා කිව්වේ. ආර්ය ජාතිය කියන්නේ මේ අවබෝධයට පංචමා භූත පිළිබඳව අපි තුල නිර්මාණය වෙන යථාභූත ඥානය ඉස්සිඩමත් තියෙනවා. ඉස්සිඩමත් තියෙනවා. මොනවද පේන්නේ? ස්වාමීන් වහන්සේ මොකවත් නැහැ. ඉස්සිඩමක් නේ. තාපසයෙක් දන්නවා මේ ඉස්සිඩම තුල
ඕනම රූප ස්වභාවයක් නිර්මාණය වීමේ හැකියාව තියෙනවා. අවකාශ ධාතුව ඇතනම් ඕනම ධර්මතාවයක් නිර්මාණය වීමේ හැකියාව තියෙනවා. මේ දවස්වල මොනවාරි පඨවි ධාතුව තුළ වෙනසක් නිර්මාණයක් කරනවා නම් මේ කෝණයෙන් ඒක දකින්න. මිනිස්සෙක් ඉඩමක් ගන්නවා. ඒ මිනිස්යා ඉඩම හොඳට සුද්ධ කරලා පිරිසිදු කරලා ඉස් කරනවා. ඒ මිනිස්යා නූල් ගන්නවා. ඒ මිනිස්යා බේස් කපනවා. ඒ මිනිස්යා කණු දාලා වාලේ හදලා ගඩොල් වලින් බිත්ති ටික බඳිනවා. ගොඩාක් ගැඹුරට යන්න ඕනේ. ගල් තියෙනවා, වැලි තියෙනවා, සිමෙන්ති තියෙනවා, කම්බි තියෙනවා. යකඩ තියෙනවා. වතුර තියෙනවා. දැව තියෙනවා. උළුවව් විදියට, දොරවල් විදියට මේ ඔක්කොම ටික එකතු වෙලා ගෙයක් බවට පත් කරනවා. ඒ ගේ දැන් කොයිද තියෙන්නේ? අවකාශ ධාතුව තුල ගෙයක් පවතිනවා. ඕක අපි හැමෝම දන්නවා. ඉස් අවකාශය තුල ගඩොල්, වැලි, සිමෙන්ති, යකඩ, දැව, වතුර මේවා එකතු වෙලා ලස්සන ගෘහයක් විදියට, වාසස්ථානයක් විදියට නිර්මාණයක් අටගත්තේ කෙසේද? විශ්වය තුල සියලුම ග්‍රහයෝ, තාරකා, විශ්ව මණ්ඩල සියලු දේවල් නිර්මාණය වුණේ මේ විදියට නෙමෙයිද? අවකාශ ධාතුව තුල, විශ්ව තරලය තුල මේ කියන පංචභූත එකතු වෙලා මේ විදියටමයි නිර්මාණය වෙලා තියෙන්නේ. වැලි කැට වගේ තාරකා හැම තැනම තරු ළඟට ගිහින් බැලුවාම ඒ හැම තාරකාවම ඉරෙක්, සූර්යෙක්. එනම් මේ දිලිසෙන තාරකාවල් ඉරනම් අනිවාර්යයෙන්ම ඒ කියන න්‍යෂ්ටිය වටේ කැරකෙන්න ඕනේ පොට්‍රෝන්, ඉලෙක්ට්‍රෝන. එනම් හැම තරුවක්ම සූර්ය මණ්ඩලයක්, කුඩුම්පයක්, පවුලක්, ග්‍රහයෝ ගණනාවකින් යුක්ත ග්‍රහලෝක මණ්ඩලයක්. මෙම බැලුවාම 1,50,00,000ක් විතර දිලිසෙනවා පේනවා තනින් තන. ඒ ඔක්කොම ග්‍රහලෝක මණ්ඩල නම් ඒ ග්‍රහයන්ගේ විස්කම්භය, ඒ ග්‍රහයන්ගේ පීඨීම, ඒ ග්‍රහවල ඉන්න සත්තු, ප්‍රශ්න, ගැටලු, ගස් කොළන් මේ හැම දෙයක්ම ගවේෂණය කරන්න, නිරීක්ෂණය කරන්න පුළුවන්ද? බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. ඒක ලෞතර බුදුරජාණන් වහන්සේටවත් බෑ. ඇක්ටේරියා වනේ කොළ ටිකක් දෙනවා, මේ ටික තියාගෙන පුළුවන් විදිහට තේරුම් අරගෙන ගොඩ යන්න. සම්පූර්ණ කාරණේ කියන්න බෑ. හරි සංකීර්ණයි. විශ්ව ශක්තිය ඒක රාශි වෙච්ච තැනක රූප ස්වභාවයක් ලැබුණද? ඒ රූප ස්වභාවයට ඝන ස්වභාවයක් ලැබුණද? ඒ රූපයයි ඝනයයි එකතු වෙච්ච නිසා අඳුනා ගැනීමක් සිද්ධ වෙනවද? ඒක පටවිය නම් වේ. කලබල වෙන්න එපා, තව තියෙනවා. ස්පර්ශයට ගෝචර වෙනවද? පටවිය නම් වේ. කලබල වෙන්න එපා, තව තියෙනවා. මේ පටවි ධාතුව එකකින් ඇති වෙච්ච එකක් නෙමෙයි. කීයකින් ඇති වෙච්ච එකක්ද කියලා කිව්වොත් දැනට 8කින් ඇති වෙච්ච එකක් කියලා ගමු. එතනින් එහාට ගියොත් කතා කරන්න භව 500ක් විතර ඕනේ. එතනින් නතර කරමු අපි. 8කින් ඇති වෙච්ච එක. ඒ 8 මොකද්ද කියලා අහන්න එපා. ඒකත් සංකීර්ණයි. 5කින් ඇති වෙච්ච එක. පස්වෙනි එකත් ටිකක් සංකීර්ණයි. 4කින් ඇති වෙච්ච එක. මේ පඨවි ධාතුව භූත කොට්ටාස 4කින් අටගත්ත නිර්මාණයක්. දැන් මුළු විශ්වයේම ඉර පේනවා, හඳ පේනවා, පෘථුවිය පේනවා, අඟහරු පේනවා, බුධ පේනවා, සිකුරු පේනවා, බ්‍රහස්පති පේනවා, සෙනසුරු පේනවා, යුරේනස්, නෙප්චූන්, ප්ලූටෝත් පේනවා. දැන් මට කියන්න මේවා පේන්නේ ඇයි? රූපයක් තියෙන නිසා නෙමෙයිද? ඝන ස්වභාවයක් තියෙන නිසා නෙමෙයිද? දැන් මෙතන මහා සංඝයා වැඩ සිටිනවා. අසුවල් භික්ෂුන් වහන්සේ, මෙසුවල් භික්ෂුන් වහන්සේ කියලා අපි වෙන වෙනම අඳුර ගන්නවා. කොහොමද අඳුරගන්නේ? රූප ස්වභාවය තියෙන නිසා නෙමෙයිද? රූප ස්වභාවයක් පවතීද?
එතන පටවිය පවතී. රූපය පටවිය නම් වේ. අලුත් නිර්වචනයක්. එහෙනම් මේ රූපය අටගත්ත නිසා අඳුනා ගැනීමේ හැකියාව ලැබුණා. අණු වශයෙන් තිබුණොත් අඳුන ගන්න බෑ. තපස්වරු වාඩි වෙලා කල්පනා කළා මේ රූපය අටගත්තේ කොහමද? 500ක් මිනිස්සු පාටපාකින් ඇඳුම් ඇඳගෙන පිට්ටනිය හැමතැනම දුවලා හිටගත්තාම ජාතික කොඩිය මැවෙන්නේ යම්සේද? නැවත හැමතැනම දුවලා ඒක රාශි වුණාම රටේ සිටියම මැවෙන්නේ යම්සේද? අපි දන්නවා මෙතන සිටියමක් නැහැ, ජාතික කොඩියක් නැහැ. පාටපා තියෙනවනේ. හිටගත්තාම රූපය මැවෙනවනේ. පින්තූරයක් ගත්තාම ඒ පින්තූරේ තේ රූපේ ඒ විදිහටම පේනවනේ. එහෙනම් මේ අණු එකතු වෙලා රූපයක් නැවුවාම පටවි ස්වභාවය නිර්මාණය වෙනවා. මේ ස්වභාවය නිර්මාණය කරන්න අණු එකතුනේ කොහමද? එකතු වෙන්න කලින් තිබුණේ කොහමද? මේක ගවේෂණය කළා දැනගත්තා. ඒ අණු ටික නැවත තිබිච්ච විදියටම ගලවනවා නම් අණුවේ තියෙන ආකර්ෂණ ශක්තියයි තල්ලු කිරීමේ ශක්තියයි ඇට්‍රැක්ටිව් රිපල්සිව් කියන චුම්බකත්වයේ ගුණය දැනගත්තා. ඒ චුම්බකත්වයේ ධාරිතාව දැනගත්තා. ඒ ධාරිතාව නඩත්තු වෙන න්‍යාස්ටියේ පීඩනය දැනගත්තා. ඒක අවපීඩනයට පත් කළා. පීඩනය අවම කළා. අවම කරනකොට ඇදගැනීමේ තල්ලු කිරීමේ හැකියාව අඩු වුණා. මේ කය මධ්‍යස්ත කළාම මේ මධ්‍යස්තය කියන තැන තමයි ශක්තිය ගබඩාව. ඒකේ පීඩනය වැඩි කළාම සිත ඉතුරු වෙලා අණු ටික ගැලවිලා විශ්වයට විසිරීලා ගියා. වාඩි වෙලා හිටිය තාපසයා පේන්නේ ආලෝක ධාතුවට සමවැදිලා විශ්වයට එකතු වෙලා විසිරීලා ගිහිල්ලා. ඒකේ ෆිසික්ස් මොනවද කියලා අහන්න එපා. සති දෙකක් විතර ඕනේ විස්තර කරන්න. ඒ තරම් සංකීර්ණයි. කාරණේ විතරක් දැනගත්තාම ඇති. නැවත ඒ අණුවල න්‍යාස්තිය අවපීඩනයට පත් කරා වාගේ දැඩි පීඩනයට පත් කරන ක්‍රමෙත් ඒගොල්ලෝ අඳුරගෙන හිටියා. නැවත අණුවලට සමවැදුනා. න්‍යාස්තියේ පීඩනය වැඩි කළා. වැඩි කරන්න භාවිතා කළේ භ්‍රමණ වේගය, වෙන මොකවත් නෙමෙයි. අමුතුවෙන් මොකවත් එකතු කළේ නැහැ. අරකට සමවැදිලා භ්‍රමණ වේගය වැඩි කරනකොට ඒ RPM එක වැඩි වෙනකොට න්‍යාස්තිය පීඩනය වැඩි වෙලා ඇද ගැනීමේ හැකියාව එනවා. සිත පවතින තැන කුසේ අණු එකතු වෙලා අදවත වෙලා පෙනාලු වෙලා බඩවැල් වෙලා කය වෙලා ඔළුව වෙලා අතපය වෙලා දරුවා බවට පත් වෙලා උත්පත්තිය ලැබුවේ යම්සේද අර සිතට අර අණු ටික ඔක්කොම නැවත එකතු වෙලා තිබිච්ච විදියටම අදවත වෙලා ඇස වෙලා කන වෙලා නාසය වෙලා දිව වෙලා අදවත වෙලා පෙනාලු වෙලා බඩ වෙලා අතපය වෙලා කොඳු වැට පේලිය වෙලා නැවත ඒ සත්වයා තිබිච්ච විදියටමපත් වෙනවා. රිපල්සිව් පෝස් එක තල්ලු කිරීමේ හැකියාවෙන් අණු ටික විසිරවනවා. ඇද ගැනීමේ හැකියාවෙන් නැවත අණු ටික එකතු කරනවා. සත්වයා ඉතුනොත් පෘථිවියේ සත්වයෙක් විදිහට වාසය කරනවා. නැත්තම් ඒ සත්වයා ආලෝක ධාතුවට සමවැදිලා තරංගයක් විදිහටපත් වෙලා තරංගවල තියෙන තොරතුරු කම්පන වලට අනුව තොරතුරු වල දැනගෙන එයා වාසය කරනවා. ඉන්නේ කොහෙද කියලා මේ ලෝකේ කාටවත් ඔප්පු කරන්න බෑ. දඬුවම් කරන්න බෑ. අල්ලලා බලන්න බෑ. හැබැයි ඉන්නවා. විශ්ව ශක්තිය මිනිස්යා බවට පත් උනේ යම්සේද ඒ මිනිස්යාට නැවත ඒ ශක්තිය බවට පත් වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. තපස්වරු මිනිසුන්ගේ දානේ අරගෙන වළඳලා නිකන් හිටියේ නෑ. මේ පඨවි ධාතුව අද අපට අනිත් ධර්මතාවයන් ඉගෙන ගන්න ඒ සියලු ධර්මතාවල ආචාරිත්වය උසුලනවා. දැන් මට කියන්න රූප ස්වභාවයක් නැහැ. රූපයක් නැහැ. එන කාන්තාවක් නැහනේ. කෝ රාගයක් හදන්නකෝ. රූපයක් නැහැ. මිල මුදල් රත්තරන් මුතුමැණික් මොකවත් නැහනේ. කෝ හොරකමක් කරන්නකෝ. රූපයක් නැහැ. එන සතෙක් නැහනේ. පේන්නේ නැහනේ.
කෝ දේශයක් අරගෙන බැනලා පලිගන්න බලමු. තනියෙන් හිටගෙන තමයි බයින්ඩ වෙන්නේ. රූපයක් නැති තැන ඇලීමක් නැහැ, ගැටීමක් නැහැ, සත්‍යයක් නැහැ, පුද්ගලයෙක් නැහැ, අඳුනා ගැනීමක් නැහැ. ඒ නිසා එයාට යන්නත් බෑ, ඉන්නත් බෑ. ඉන්නනම් කෙලෙස් ඕනේ, පැවැත්මක් ඕනේ. ඒකට රූප අවශ්‍යයි. යන්න නම් ගැලවෙන්න ඕනේ. ගැලවෙන්නේ මොකද්ද කියන එක දැනගන්න. ඒ ගැලවෙන්න ඕන දේවල් වලට රූප අවශ්‍යයි. රාගයට රූප ලැබුණා, ලෝභයට රූප ලැබුණා, ද්වේෂයට රූප ලැබුණා. ලෝභ දේශ නිරෝධ කෙරුවොත් අභිනන්දන සූත්‍රයට අනුව අනාගාමි වෙනවා. අපි හිතාගෙන ඉන්නවා කෙලස් කියන්නේ වෙනම එකක් කියලා නෑ. කෙලස් කියන එක හරියට දැනගත්තෙත් නෑ. ඒක ලොකු මාතෘකාවක්. අන්ත දෙකට කඩමු. එකාන්තයකට 16 ගාන 32ක් දෙමු. කෙලස් වල ස්වභාවය, ඒකේ තියෙන විද්‍යාව අඳුරගමු. ඊට පස්සේ අභියෝග කරමු පුළුවන් නම් කෙලෙසයක් නඩත්තු කරලා පෙන්වන්න කියලා. වමනට එනවා. ඒ තරම් කෙලස් ඇලර්ජික්. කුසල් ඒකත් ඇලර්ජික්. නිරෝධය ඒක විතරයි වරත දෙන්නේ. ඒක විතරයි ජීර්ණය වෙන්නේ. යම්කිසි ඇලීමක් ගැටීමක් පවතින්න ඕනේ නම් රූපයක් අනිවාර්යයි. රූපේ තිබුණොත් එතන පඨවිය අනිවාර්යයි. පඨවිය නැති තැන රූපයක් නැත. රූපයක් ඇත්තේ කොතනද? එතන පඨවිය ඇත. තවත් නිර්වචනයක්. මේ පඨවි ස්වභාවය නැත්තම් විශ්වයක් නැහැ. එතකොට විශ්වය මොනවාද? තරංග වලට සමානයි. මිනිස්සු වායු ගෝලයකට සමානයි. අණු වශයෙන් ගලාගෙන යනවා. හරි සනීපයි වායු. තරංග වලට සමානයි. අඳුන ගන්න නෑ බෑනේ. ඒ අණු ටික එකතු වෙලා රූපයක් බවට පත් වුණොත් විතරයි මිනිස්සු නිර්මාණය වෙන්නේ. කෙලස් නිර්මාණය වෙන්නේ, හැලිම් ගැටීම් නිර්මාණය වෙන්නේ, අල්ලලා බලන්න පුළුවන් භෞතික ස්වභාවය නිර්මාණය වෙන්නේ, විශ්වය නිර්මාණය වෙන්නේ, ඉර නිර්මාණය වෙන්නේ, හඳ නිර්මාණය වෙන්නේ, පෘථුවිය නිර්මාණය වෙන්නේ, ග්‍රහලෝක මණ්ඩල නිර්මාණය වෙන්නේ, දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක හැම දෙයක්ම පවතින්නේ පඨවිය හේතු කොටගෙන. පඨවිය නැත්තම් මොකවත් නැහැ. ඒ නිසා බුදු පියාණන් වහන්සේ තමන්ගේ සර්වඥතා ඥාණයෙන් දකිනවා අවකාශයට තමයි එක දෙන්න ඕනේ. දෙන්න පුළුවන් කමක් නැහැ. සමා වෙන්න. අවකාශය ඕනකට වඩා විශාල වෙච්ච නිසා දෝංකාරයක් පටන් ගත්තා. දෝංකාරයට තමයි මුල් තැන දෙන්න ඕනේ. සමා වෙන්න. දෙන්න පුළුවන් කමක් නැහැ. ඒ දෝංකාරය කම්පණය වෙනවා. කම්පණයට තමයි මුල් තැන දෙන්න ඕනේ. සමා වෙන්න දෙන්න විදියක් නැහැ. ඒ කම්පණය විසිරෙනවා. තරංග නිර්මාණය වෙනවා. තරංග වලට තමයි මුල් තැන දෙන්න ඕනේ. සමා වෙන්න දෙන්න පුළුවන් කමක් නැහැ. ඒ තරංග අණු බවට පත් වෙලා ඒ අණු ආලෝක බවට පත් වෙනවා. වායු බවට පත් වෙනවා. වායු බවට පත් වෙනවා. වතුර බවට, ආපෝ බවට පත් වෙනවා. නැවත එකතු වෙලා පඨවි බවට පත් වෙනවා. ඒ කියන පංචමහා භූත නිර්මාණය වෙනවා. හැබැයි මුල් තැන දෙන්න විදියක් නැහැ. පඨවිට තමයි මම දෙන්නේ. පඨවි, ආපෝ, තේජෝ, වායෝ, ආකාශ කියලා පඨවියට මුල් තැන දීලා අනිත් අයට ඊළඟ තැන් ටික බෙදනවා. මොන විදියට නිර්වචනය වුණත් පඨවියට එක දෙනවා. පඨවි, ආපෝ, වායෝ, තේජෝ, පඨවි, ආපෝ, තේජෝ, වායෝ මොන විදියට කිව්වත් පඨවිය එකට දෙන්න. ඇයි එයා නැත්තම් අනිත් අය ඉන්නවා කියන කඳුර ගන්න බෑ. එයා ඉටියොත් විතරයි. වතුර කියන්නේ මොනවද? ආපෝ නෑ. තාපසය කියනවා ඒකත් පඨවියක් තමයි. ස්පර්ශයට ගෝචර වෙනවා. අඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. අවර්ණය කියලා කිව්වත් වර්ණයක් තියෙන. අවර්ණය කියලා කියන්නේ සැබෑ අවර්ණය. කවදාකවත් ඇහැට පේන්න බෑ. එහෙම වුණොත් ඒක අවර්ණයි. වතුර අවර්ණයි. නමුත් පේනවනේ. වතුර තියේදී වෙන තැනකට ගිහලා අත් දෙකෙන් අපි ගන්නවද? නෑ. එහෙම ගන්නෑ.
අවුෙන්නේ නැහැ කියලා දන්නවනේ. මෙතන තියෙනවා මෙතන ගත්තොත් විතරයි අතට එන්නේ කියලා දන්නවා. එහෙනම් පේනවනේ වතුර. වතුර පේන්නේ නැති කෙනෙක් අත් උස්සන්න කිව්වම කවුරුත් ඉස්සුවේ නැහැ. ඔක්කොමට පේනවනේ. පාටක් නැත්තම් වර්ණයක් නැත්තම් කවදාවත් ඇහැට පේන්න බෑ. ඒ සංඥා සංස්කාර අඳුරගන්නේ නැහැ. රූපයක් තියෙනවා. වර්ණයක් තියෙනවා. අඳුනා ගැනීම හැකියාවක් තියෙනවා. හැබැයි ස්පර්ශයට ගෝචර වෙනවා. දැඩි ස්වභාවය අඩුයි. ඝන ස්වභාවය අඩුයි. ගලන ස්වභාවයකින් යුක්තයි. එහෙනම් ආපෝ ධාතුවත් ආපෝ ස්වභාවය නිසා ආපෝ කියලා වර්ග වුණාට ඒ තුල තියෙන්නේ පඨවිය තමයි. මූලිකත්වයේ පඨවිය. උයනකොට දුම යනවා. පේන්නේ නැද්ද? තද අලු පාට, ලා අලු පාට, සුදු පාට දුම පේන්නේ. සමහර කුණු ගොඩවල් ගිනි තියනකොට කළු පාටයි පේන්නේ. වායෝ ධාතුවට රූපේ ලැබුණා. කළු පාට ස්වභාවයකින් යුක්තයි. අතට වදිනකොට ඒ දුම පීඩාවක් ඇති කරනවා. ස්පර්ශයට ගෝචර නැබැයි වතුර තරම් අවුෙන්නේ නමුත් පේනවා. රූපයක් තියෙනවා නම් ඝන ස්වභාවයක් තියෙනවා නම් එතන පටවිය තියෙනවා. තියෙනවා කියලා කිව්වේ අල්ලලා පෙන්නන්න කියන්න එපා. අල්ලන සීමාවෙන් ගිහිල්ලා අවුෙන සීමාවෙන් ගිහිල්ලා. හැබැයි පටවිය නෑ කියන තැනට එන්න බෑ. පටවිය තියෙනවා. පානක් පත්තු කළා. පාන වටේ වර්ගඩි 100ක් විතර පෑදිලිව පේනවා. ඒ පේන ඒ වර්ගඩි 100ට රූපයක් තියෙනවා. ආලෝකය කියන රූපේ තියෙනවා. ඒ ආලෝකය වස්තු වලට වදින නිසා වස්තුව විනිවිද හඳුනා ගැනීමේ හැකියාවක් තියෙනවා. බලන්න රූපයක් තියෙනවා. ඒ රූපයට ඝන ස්වභාවයක් තියෙනවා. බාණ්ඩ අඳුන ගන්න පුළුවන් නිසා ස්පර්ශයට ගෝචර වෙනවා. වදිනවනේ. එළිය වදිනවා. එන ස්පර්ශ වෙනවා. එහෙනම් එතනත් පටවිය තියෙනවා. එහෙනම් පංච භූතවලම පටවිය තියෙන නිසා පටවිය මුල් කරගෙන සියලු නිර්මාණය වෙච්ච නිසා සියලු භූතයෝ යැපෙන්නේ පටවිය මත නිසා මුළු විශ්වයම පවතින්නේ පටවිය මුල් කරගෙන නිසා හැම ග්‍රහයක්ම නිර්මාණය වෙලා තින්නේ පටවිය මුල් කරගෙන නම් පටවි ධාතුව කරන කොටගෙන නම් පස්වෙනියට ආවත් එක තමයි දෙන්නේ. එයා නැත්තම් මොකවත් නැහැ. එයාගෙන් තමයි ඔක්කොම පවතින්නේ. අඳුන ගන්න පුළුවන් වෙන්නේ හැම දෙයක්ම පටවිය කරන කොටගෙන. එනම් පටවිය එක. පටවි ධාතුව. පටවිය අඳුනගත්තොත් සෝතාපන්නයි. මම අඳුනගන්නේ මොනවද කියන එක දැනගන්න ඕනේ. වැරදිච්ච ලොකුම තැන මම දැක්කේ. මගේ ප්‍රඥාවට සාපේක්ෂව මම දැක්කේ. පටවිය කියලා එයා එකක් අදාගෙන ඒක අඳුන ගන්න උත්සාහ කරලා ඒක පස්සේ දුවනවා. පටවිය කියන పూర్ව නිගමනයට ඇවිල්ලා පටවිය කියන්නේ මෙන්න මේම එකක්. ඒක හඳුන ගන්න ඕනේ සෝතාපන්න වෙනවයි කියලා එයා ඉතාගත්ත පටවියන් එයා තීරණය කරපු පටවියන් එයා තුල නිර්මාණය වෙච්ච పూర్ව නිගමනයකට අනුව එයා පටවිය ස්පර්ශ කරන්න ගියා. කෙසෙල් කන පටවි ධාතුව මුළු කැනම වැළඳුවා. ඇඩ්මිට් වෙලා ඉන්නවා දැඩි සත්කාරකේ. පටවිය අවබෝධ වුණේ නැහැ. මොකද්ද උනේ? මම අඳුන ගන්න යන පටවිය මොකද්ද කියන එක දන්නේ නැහැ. එයා අඳුන ගන්න යනවනේ පටවි කියලා එකක්. ඒකේ ස්වභාවය මොකද්ද කියලා දන්නේ නැහැ. කළුගල් කැල්ල කතට අරගෙන අල්ල කරක අවුරුදු 20ක් ඉඳලා පටවිය අවබෝධ වෙලා නැහැ. එයා පටවිය කියලා හිතලා තින්නේ කළුගලට අවුවෙන ස්වභාවයට ස්පර්ශයට පටවිය කියලා නම දුන්නා. పూర్ව නිගමනයට ඇවිල්ලා එයා තීරණය කරලා පටවිය කියන්නේ මෙන්න මේම එකක් කියලා. ඒම එකක් තමයි අවබෝධ කරන්න ගියේ. ඇත්ත අවබෝධ වුණේ නැහැ. ස්පර්ශයට ගෝචර වන ස්වභාවය පටවිය කියලා කිව්වා. ස්පර්ශයට ගෝචර වෙන වචන වෙන වෙනම ලියලා රවුම් කරන්න. ස්පර්ශයට ගෝචර වන ස්වභාවය පටවිය කියලා කිව්වා. ස්පර්ශය කියලා කිව්වේ අතින් අතගාලා බලන්න කිව්වද? අර යන මිනිස්සු දිහා පිට අතගාලා බලන්න, ඔළුව අතගාලා බලන්න එහෙම කිව්වද? නෑ. වැරදි වැටහීමක්.
හැම තැනම වැරදි වැටීම් තියෙන්නේ. කියන්නේ එකක් තේරුම් ගන්න තව එකක්. අර්ථ දෙකකින් ගන්න ඔක්කොම ඩබල් මීනින් තමයි තියෙන්නේ ඔළුවේ. නිවැරදි දේ තේරුම් ගන්නෙම නැහැ. ස්පර්ශයට ගෝචර වන ස්වභාවය පටවිය නම් වේ. තේරුම් ගත්ත සෝතාපන්නයි. උත්තරේ තියෙනවා. ප්‍රශ්නේ තුල උත්තරේ තියෙනවා. ප්‍රකාශය තේරුන්නේ නැහැ. ශබ්දය තේරුම් ගන්න පුළුවන් හැකියාව තිබුණේ නැහැ. ස්පර්ශය කියලා කිව්වේ අතින් අල්ලන එකක් නෙමෙයි. ඇයට, කනට, නාසයට, දිවට, සිතට ඕන එකකට පුළුවන්. රූපයෙන් ස්පර්ශ වෙන්න පුළුවන්, ශබ්දයෙන් ස්පර්ශ වෙන්න පුළුවන්, ගන්ධයෙන් ස්පර්ශ වෙන්න පුළුවන්, රසයෙන් ස්පර්ශ වෙන්න පුළුවන්, පඨවියෙන් ස්පර්ශ වෙන්නත් පුළුවන්. සමෙන් මේකෙන් තමයි අල්ලලා බලන්න ඕනේ. මේම අවු වෙනවා නම් ඇඟිලි වලට. එහෙම එකක් එතන සඳහන් වෙලා නැහැ. වැරදි වැටීමක්. වරදවා තේරුම් ගැනීමක්. ආයතන අයෙන් ස්පර්ශයට ගෝචර වෙනවා නම් දැන් වෙනස් වුණා අපි. ස්පර්ශයට ගෝචර වෙනවා කියලා තමයි කිව්වේ. අල්ලලා අතට ගන්නවා, අතට ගන්න පුළුවන් දෙයක් කියලා කිව්වේ නෑ. ගෝචර වෙනවා. ස්පර්ශය කියලා එකක් තියෙනවලු. ඒ ස්පර්ශය කියන අඳුනා ගැනීමට යටත් වෙනවලු, එකඟ වෙනවලු. අපේ මව් භාෂාව තමයි ඒ ඊතුවක්කාරකම නිසා තමයි තේරුම් ගන්න නැත්තේ. මව් භාෂාවනේ මම උප්පත්ති ඉඳලා කතා කරනවානේ. ඉතින් මට කොහමද ඉතින් තේරෙන්නේ නැහැ කියන්න. ඒ මාන්න නිසාම තේරිලා නැහැ. ඉපදිච්ච දවසේ ඉඳලා කතා කරනවනේ හොඳටම වචන දන්නවනේ. ව්‍යාකරණ දිය කරලා බීලානේ. භාෂාවෙන් උපාධිත් තියෙනවනේ. ඒ අහංකාරකම නිසා, උඩඟුකම නිසා, මුලාව නිසා අතේ තියෙන දේ මොකද්ද කියලාවත් තේරුම් ගන්න බෑ. ඇස කන දිව නාසය සමසිත ආයතන 6 අඳුනා ගැනීම හැකියාව ස්පර්ශය රූපයෙන්, ශබ්දයෙන්, ගන්ධයෙන්, රසයෙන්, ස්පර්ශයෙන්, චෛතසිකයෙන් ගෝචර වෙනවා නම් ඒක ස්පර්ශ වෙනවා. ස්පර්ශයට එකඟ වෙන ඇතුළත් වෙන ධර්මතාවයේ ගෝචර වෙනවා. හැකියාවක් තියෙනවා. ස්පර්ශ කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ රූපය ගෝචර වෙනවා. ශබ්දය ගෝචර වෙනවා. රස ගෝචර වෙනවා. ස්පර්ශය ගෝචර වෙනවා. ස්පර්ශයට ගෝචර වෙන ඊළඟ වචනේ ස්වභාවයයි. අල්ලලා බලන එකක් නෙමෙයි. අපලා බලන එකක් නෙමෙයි. ස්වභාවයක්. අපි කියන්නේ මේක ආපෝ ධාතුවේ ස්වභාවයක්. වරදවා තේරුම් ගන්න එපා මහත්තයා. ඒ මිනිස්යාගේ ස්වභාවයක එයා කතා කරන විදිය මහත්තයාට සරකලේ නැහැ. එයා ස්වභාවිකවම කතා කරන ඒ ඇටි එයාගේ. අයියෙන් කතා කළාට කන් ඇෙනවා අඩුයි ටිකක්. එහෙනම් අපිට ඇෙන්නේ නැහැ කියලා හිතලා අයියෙන් කියනවා. ඒක එයාගේ ස්වභාවයක්. සරකෙනෙක්ද නැහැ. අසංවර කෙනෙක්ද නැහැ. කෑ ගන්න කෙනෙක්ද නැහැ. මොකද්ද ස්වභාවයක්. ඒ ස්වභාවය කොතනද අයිති? කොතනටවත් අයිති නැහැ. ස්පර්ශයට දැන් ඇට රූප පේනවා. ඇට රූප ඇතුළුවද? අල්ලලා බැලුවද? නැහැ. ශබ්දය කනට ගෝචර වෙනවා. ශබ්දය කනේ අතුල්ලලා බැලුවද? නැහැ. මොකද්ද එකක් ඇහෙනවනේ. ඇහැට වැදුන්නේ නැහැ. හැබැයි පේනවනේ. පරිප්පුයි බෝංචි බතුයි දාලා අපනකොට ඇපෙනවනේ. රස හැපෙනවද? නෑනේ. රස අපන්න බෑනේ. රස කොයිද තියන්නේ? දන්නෙත් නෑනේ. රස කොයිද තිබුණේ? රස අපලා කඩන්න පුළුවන්. පරිප්පු වල බෝංචි වල බත් වල තිබිච්ච රස වෙන් කරලා මේක තමයි රස කියලා අයින් කරලා කන්න පුළුවන්? බෑනේ. තැවරිලානේ තියෙන්නේ. හැම පරිප්පු ඇටයකම හැම බෝංචි අණුවකම රස තැවරිලා තියෙනවනේ. වෙන් කරන්න බෑනේ. අන්න ඒකට ස්වභාවය කියලා කිව්වා. බෝංචි ස්වභාවය නෙමෙයි. ඒකේ තැවරිච්ච රස තමයි ස්වභාවය. ඒක කොළ පාට නෙමෙයි. ඒක කා පාට නෙමෙයි. පරිප්පු කා පාටයි. රස කියන ස්වභාවය කා පාට නෙමෙයි. ස්වභාවය අඳුරගත්තේ නැහැ. දැන් කියන්න. ස්පර්ශයට ගෝචර වන ස්වභාවය පඨවිය නම් වේ. පඨවිය යමෙක් ඇඳින්නේ නම් එයා සෝතාපන්නයි. දැන් සෝතාපන්න වෙන්න පුළුවන්. ආර්ය ජාතිය දැන් ඉපදෙන්න පුළුවන්.
දැන් දොර ඇරුණා. දැන් දොර ඇරුණා. එහෙනම් මම දකින මේ රූප ස්වභාවය තුළ යම්කිසි රූපයන් අඳුනා ගැනීමක් සිද්ධ වෙනවා නම් ඒ රූප ස්වභාවය පඨවි ධාතුව ටිකක් සංකීර්ණයි වගේ දැනෙයි. තවත් ඉදිරියට අවස්ථා කීපයක කොටස් කීපයක සාකච්ඡා කරනකොට හරිම සරලයි කියලා දැනෙනවා. හරිම ප්‍රියවාදනීයයි. ආස්වාද ජනකයි. අපි නිර්මාණය වෙච්ච පංචභූත මම කියන සංකල්පය මට දීපු පංචභූත මම කියන මහාන්‍ය මට හදලා දීපු පංචභූත මාව සසරේ හැමතැනම අරන් ගිල්ල දුක් විඳවලා නිදහස් වෙන්න ඕනේ කියන ඕමනාව දීපු පංචභූත ඒ දුකෙන් නිදහස් වෙන අවශ්‍යතාවය ඇති කරපු පංචභූත ඒ දුකෙන් මාව නිදහස් කරලා පංචභූත වලින් වෙන් වෙලා වෙන්වීමේ ඒ මහා පිරිනිවන් පෑම ලබා දීපු පංචභූත අඳුන ගන්නකොට දැන ගන්නකොට කොච්චර සතුටු හිතෙනවද? යාළුවෙක් අඳුන ගන්න කොච්චර සිතට ප්‍රියක් දැනෙනවද? වෙන්ුණාම නැවත අමු වෙනකොට කොච්චරනම් ප්‍රීතියක් දැනෙනවද? අපි ඇදිච්ච පංචභූත අඳුන ගන්න දැනගන්න එවැනි සන්තෝෂයක් ප්‍රීතියක් අපි තුල අට ගන්නවා. බුදුරජාණන් වහන්සේ නමක් දෙනවා පරම ප්‍රීතිය කියලා. ඒ කියන්නේ ඒ ප්‍රීතිය එක භෞතිකයකට සීමා වෙන්න බෑ. කෙලස් නිසා අට ගන්න බෑ. ඒක විශ්වයේ කිසිම හේතුවක් නැතුව පවතිනා වූ ප්‍රීතියක්. නිරෝධය නිසා අට ගන්න එකක්. පැවැත්මක් තුල නිර්මාණය වෙච්ච එකක් නෙමෙයි. නිරෝධ වීම නිසා අටගත් එකක්. ෆිසික්ස් පොඩ්ඩක් කතා කරාට කමක් නැහැ. පංචභූතවල පඨවිය යන කුමක්ද කියන මාතෘකාවේ පඨවියේ මූලික ස්වභාවය පිළිබඳව ඇඳින්වීමක් නේ. ෆිසික්ස් ටිකක් කතා කරාට කමක් නැහැ. පඨවිය කියන ධාතුව මොකද්ද? ඒ මොලිකියුල් එක මොකද්ද? ඉලෙක්ට්‍රෝන අයයි, පොට්‍රෝන අයයි, නියුට්‍රෝන අයයි. මාස 6ක් ගාක්කට වාඩි වෙලා කල්පනා කරලත් කෙරවල දකින්න බැරි වුණා. ක්‍රමානුකූලව කාලෙන් කාලෙට ටික අනිත් දේවල් එක්ක අවබෝධ වෙලා අවුරුදු 26 දී තමයි මේ පඨවිය කියන්නේ මේ කාබන් ධාතුව කියන්නේ මෙන්න මේ වගේ එකක් කියලා තේරුනේ. එහෙනම් බලා ගන්න එක කොච්චර සංකීර්ණ අණුවක්ද කියලා. ඒ නිසා තමයි ගොඩාක් තැන්වල බුදුරජාණන් වහන්සේ අවශ්‍ය ටික දේශනා කරලා ඉතුරු ටික සංගවනවා නෙමෙයි. යට දරා ගන්න බෑ. එච්චර දැනගෙන තේරුමක් නැහැ. එයාගේ ගමන කාර්යබහුල වෙනවා, සංකීර්ණ වෙනවා. සෑල්ලුවෙන් පාසුවෙන් යන්න බැරි වෙනවා. ඒ නිසා සරලව කියනවා ස්පර්ශයට ගෝචර වෙනවා පඨවි. හැබැයි බුදුරජාණන් වහන්සේ දන්නවා ස්පර්ශයට ගෝචර වෙන්නේ මොනවද කියලා දැනගන්න ගියාම මෙන්න මේ ටික යා දැනගනි. දැනගත්තම තමයි අසෝතාපන්න වෙන්නේ. එතකන් සෝතාපන්න වෙන්නේ. හැබැයි එහෙම දෙයක් තියෙනවාය දැනගන්න ඕනේ කියන උවමනාව ඇති වෙන්න මේ කාරණේ කිව්වාම ඇති මාත්‍රිකාව විතරක් කියනවා. අල්ලනවා නම් අවු වෙනවා නම් ඒක පටවිය. මොනවද අවු වෙන්නේ? ඒක දැනගන්න. ස්වාමීනි අවුණයි කියලා මම හිතාගෙන ඉන්නේ මොනවද? ඒක හිතෙන් ආන්න. එහෙම හිතන දේ මොකද්ද කියන එක එයා කියයි. මෙන්න මේ වගේ දෙයක් තමයි මට හිතෙන්නේ. මම හිතාගෙන ඉන්නේ. ඒකද මේක කියලා අහුවම කියයි නෑ. කවදාවත් ඒක නෙමෙයි. අවු වෙච්ච එක නෙමෙයි. අවුණයි කියලා හිතාගෙන ඉන්න වෙන එකක්. ඒ ප්‍රශ්නේ විසඳුවාම සෝතාපන්නයි. කාබන් අණුව සියලුම ධර්මතාවයන් වලට මූල ධාතුව. කාබන් නැතුව කිසිම දෙයක් නිර්මාණය වෙන්න බෑ. ප්ලැනට් එකක් වුණත්, මිනිස්සෙක් වුණත්, සෛලයක් වුණත්, මොනම දේ වුණත් කාබන් අනිවාර්යයි. ඉලෙක්ට්‍රෝන 6යි, පොට්‍රෝන 6යි, නියුට්‍රෝන 6යි. ඒ කාබන් අණුවේ ඉලෙක්ට්‍රෝන 6ක් තිබුණා. තාපසයා තරංග වලට සමවදින ධර්මතාවය අවබෝධ කරගන්නවා. ඇයි ඒ? පරචිත්තේ බලන්න නෙමෙයි. ලැජ්ජ නැද්ද? නිකන් ඉන්න ගෑනුගේ හිත බලන්න, පිරිමින්ගේ හිත බලන්න, කුණු ගොඩවල්. අද ඔෆිස් සැරලා ඕවර් ටයිම් තියනවා කියලා ගෙදරට කියලා තියන්නේ. යන ගමන් අර කාමරේ AC තියනවාද කියලා බලාගෙන යනවා. ඕක දැනගෙන ලැජ්ජ නැද්ද? ගන්ධසාරේ බෑ.
අර මනුස්සයා වැඩ ඇරිලා බලනවා යන ගමන් කාලේ කුප්පියක් ගන්නවා. 3 පොලක විතර සිග්නල් තියෙනවා. සිග්නල් එකේ නවත්තනකොට පොඩ බොනවා. ගේ ළඟට යනකොට මීටර් 100ක් යනකොට කාලා ඉවරයි. වීදුරුවෙන් විසි කරා කකුල් අතරින් ගිහලා ඇස් ලොක් කරගෙන ඉඳගෙන ඉන්නවා. පිටසක්වල ජීවියෙක් වාගේ. වැඩ ඇරිලා මහත්තයා ඇවිල්ලා. එහෙම තමයි ගෙදර කට්ටිය කියන්නේ. නමුත් නෝනා දන්නවා ගෙදරට වැඩ ඇරිලා මාරයා ඇවිල්ලා. දිව එළියට දාගෙන ඇස් ලොකු කරගෙන ඕම තමයි බලන් ඉන්නේ. මාරයා වැඩ ඇරිලා ඇවිල්ලා ගෙදර. ඔයට සමවැදිලා ඕක බලන එක ලැජ්ජ නැද්ද සිවුරක් දාගෙන? පරචිත්තේ දියුණු කරන්නේ අතීතේ බලන්න අනාගතේ බලන්න තාපසයෙන්. තරංගවල අණුවල න්‍යෂ්ටි වලට සමවැදිලා තමන්ගේ සත්ත්ව ස්වභාවය తాවකාලිකව යටපත් කරලා තමන්ගේ ප්‍රාණය අර න්‍යෂ්ටියට එකතු කරලා ඒ භ්‍රමණය කරන වේගයට සමානව ඒ ප්‍රාණ අණුවේ භ්‍රමණ වේගයේ සමාන කරපු ගමන්ම එයා ආත්ම දෘෂ්ටියෙන් ගැලවිලා තරංග දෘෂ්ටියට දෘෂ්ටිගත වෙලා ඒ තරංගවල තියෙන සියලු අණුවල තොරතුරු රූප මැවෙන්න පටන් ගන්නවා. එයා කුමන ස්ථානවල නවතිනවද ඒ තැන්වල චිත්‍රපටි දුවන්න පටන් ගන්නවා. ඒ විදියටම පේනවා. ජාතක කතා 550 නෙමෙයි 1 ලක්ෂයක් වුණත් කියන්න පුළුවන්. නවතින්නේ කොතනද? එතන රූපම වෙනවා. අනුනේ රූප බවට පත් වෙන්නේ, ශබ්ද බවට, ගන්ධ බවට, වර්ණ බවට පත් වෙන්නේ. ඒවා පත් වෙලා ඒ විදියටම පේනවා. පිටිපස්සට ගියත් එමයයි, ඉස්සරහට ගියත් එමයයි. එහෙම යන්නේ ඒ අණුවල නිර්මාණය, විශ්වයේ නිර්මාණය, තරංගවල නිර්මාණය ඒව බලන්න. පුදුජන අයගේ ගඳ බලන්න නෙමෙයි. කාබන් අණුවට සමවැදිලා බැලුවාම එකපාරට තාපසයා විස්මයටපත් වෙනවා. පුදුම වැඩේ ඉලෙක්ට්‍රෝන අයක් තියෙනවා. අයම අය ආකාරයට භ්‍රමණය වෙනවා. එකින් එකට සමාන නෑ වේග. හැම වේගයක්ම වෙනස් වේග මට්ටම් අයක් තියෙනවා. තාපසයා දැනගන්නවා මේ කාබන් මොලිකියුල් එක, මේ කාබන් අණුව ඉලෙක්ට්‍රෝන 6ක්නේ. හයිඩ්‍රජන් ඔක්සිජන් එකතු වුණත් මොලිකියුල කියලා කියනවා. දෙකක් එකතු වෙච්ච තැන මොලිකියුල නම් මෙතන 6ක් තියෙනවනේ. ඉතින් කියන්න බැරිද? පුළුවන්. මේ කාබන් කියන තනි අණුවේ මොලිකියුල් එක ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. 6ම අයාකාරයට ක්‍රියාත්මක වෙනවා. මේක එකතු වෙලා සත්‍යයක් ඇදුනොත් එයා තුළ ආයතන 6ක් නිර්මාණය වෙන්න පුළුවන්. මේ ඉලෙක්ට්‍රෝන ධාතුව එකින් එකට සමාන නැති නිසා ඒගොල්ලෝ විවිධ මට්ටම් වල ක්‍රියාත්මක වෙන ආයතන බවට පත් වෙන්න පුළුවන් අනුමාන කරනවා. ඒ ඉලෙක්ට්‍රෝන අය තවත් ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන එකතු කරගෙන අණු එකතු කරගෙන නිර්මාණයක් බවට පත් වුණොත් එයා තවත් කෙනෙකුට සමාන වෙන්නෙම නැහැ. කරන්නත් බෑ. අණුවේ භ්‍රමණ වේගය වෙනස්. ඒ කාබන් ධාතුව ඉලෙක්ට්‍රෝන 6යි, ප්‍රෝටෝන 6යි, නියුට්‍රෝන 6යි. ඒ නිසා මට්ටම් 3කට වෙන් වෙලා ඇද ගැනීමේ හැකියාව, තල්ලු කිරීමේ හැකියාව, පවතින හැකියාව කියලා කොටස් 3කට බෙදෙනවා. දැන් මේ කාබන් ධාතුව, කාබන් අණුව නිර්මාණය වෙලා ඇස බවට, චක්කුව බවට පත් වුණා. ඔප්තොමොලොජි වල කොහොමද ඒක තියෙන්නේ කියලා මම දන්නේ නැහැ. දැනගන්න මං ඒ පැත්තට ගියේ නැහැ. ඒක දැනගන්න අවස්ථාව ලැබුණේ නැහැ. හැබැයි තපස්වරු සමවැදිලා කියනවා මේ චක්කුව කියන ආයතන නිර්මාණය වෙන්න මූල ධාතුව කාබන් අණු 6ක් තියෙනවා. ඒ නිසා තරංග තල්ලු කරන්නත් පුළුවන්. ඒ ගියේ ඒවා චුම්බකත්ව නිසා ඇදලා ගන්නත් පුළුවන්. පවත්ත ගන්නත් පුළුවන්. නියුට්‍රෝන කියලා 6ක් හිටියනේ. චක්කු ප්‍රසාදයේ විදියට ස්ටෝරේජ් එකක්, ගබඩාවක් තියාගන්නත් පුළුවන්. කනෙත් එමයයි, සෝත ප්‍රසාදය, ජීවා ප්‍රසාදය, පොට්ටබ්බ ප්‍රසාදය, මනෝ සංචේත ප්‍රසාදය. මේ සිත කියන ධාතුවන් සමීකරණයන් චුම්බකත්වයෙන් යුක්තයි. කොස්මික් එනර්ජි පාටිකල් එක තමයි බයෝ එනර්ජි පාටිකල් එකක් විදියට කන්වර්ට් වෙලා තියෙන්නේ. එහෙනම් ඒ සිතට තල්ලු කිරීමේ හැකියාවයි, ඇද ගැනීමේ හැකියාවයි, ගබඩා කරලා තැම්පත් කර ගැනීමේ හැකියාවයි කියන ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන කියන ස්වභාවයන් තුනම ඒකේ තියෙනවා. ඉලෙක්ට්‍රෝන තල්ලු කරනවා, ප්‍රෝටෝන ඇද ගන්නවා.
නියුට්‍රෝන tempat කරගන්නවා. විද්‍යාඥයන්ගෙන් ආණ්ඩකෝ ඉලෙක්ට්‍රෝන පොට්‍රෝල් වලට ධන ඍණ කියලා ඒගොල්ලෝ සංඥා දීලා නැද්ද? ධන කියන්නේ එකතු කරනවා, ඍණ කියන්නේ තල්ලු කරනවා, අඩු කරනවා, වැඩි කරනවා. ධන කිව්වොත් වැඩි කරනවානේ, එකතු වෙනවා. ඍණ කිව්වොත් අඩු කරනවා, තල්ලු කරනවා, තියෙන දේ අයින් කරනවා. මොනවාරි ක්‍රමයකින් ටිකක් තේරිලා තියෙනවනේ අයටන්. මේකේ ස්වභාවයන් ධන ඍණ කියලා ක්‍රම දෙකකින් තියෙනවායි කියලා. න්‍යාස්තියේ ගබඩා වෙනවා. නියුක්ලියර් වල තමයි ইনফර්මේෂන් ඔක්කොම ගබඩා වෙලා තියෙන්නේ. එහෙනම් ඒ කියන කාබන් අණුව ඉලෙක්ට්‍රෝන 6කින් යුක්තයි. භ්‍රමණ වේග 6කින් යුක්තයි. පුළුවන් නම් ලැබ් වල ඉන්න කට්ටියකින් ආලා බලන්න ඉලෙක්ට්‍රෝන දෙකක් එක සමානව කැරකෙනවද කියලා. කවදාවත් නැහැ. තපස්වරු පරීක්ෂණ නල වලින් බැලුවේ නැහැ. ඒක බවටපත් වුණා. තමන්ගේ බයෝ එනර්ජි පාටිකල් එක ඉලෙක්ට්‍රෝන එකේ න්‍යාස්තියට දාලා ඒකත් එක්ක කැරකුණා. කැරකිලා අනිත් එකත් එක්ක කැරකෙනකොට කිව්වා නෑ දෙකම වෙනයි. කැරකෙන වේගය වෙනයි. තමන්නේ කැරකුනේ. තමන් හොඳටම දන්නවා ආකාර දෙකකින් කැරකුනේ කියලා. මෙතන ආකාර 6කින් කැරකුණ නිසා ඒගොල්ලෝ කියනවා මේ කාබන් ධාතුවේ ඉලෙක්ට්‍රෝන 6ම මට්ටම් 6කින් කැරකෙනවා. එකක් එක්ක සම්බන්ධ වෙන්නෙම නෑ. එහෙනම් ඒ කාබන් ධාතුව මුල් කරගෙන කය ඇදෙනකොට ඒ අණු වලට සාපේක්ෂව ඒ අණුවේ භ්‍රමණ වේගයට සාපේක්ෂව අවස්ථා 6ක් ඇති වුණා. ඇස කන දිව නාසය සමසිත කියලා ආයතන 6ක් ඇති වුණා. ඒ 6ෙම පිටත් වීමේ හැකියාව, ඇද ගැනීමේ හැකියාව, ගබඩා කිරීමේ හැකියාව කියලා අවස්ථා 3ක් නිර්මාණය වුණා. ඒ අවස්ථාව 3 නිසා තමයි පේනවා, ඇහෙනවා, දැනෙනවා, ඇඟෙනවා කියන ධර්මතාවය නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ ධර්මතාවය නිසා තමයි ඇලීමේ ගැටීමේ ස්වභාවය නිර්මාණය වුනේ. ඒ ඇලීමේ ගැටීමේ ස්වභාවය නිසා තමයි දුක නිර්මාණය වුනේ. ඒ දුක හේතු කොටගෙන තමයි ජාති ජරා භව නිර්මාණය වෙලා සසර නිර්මාණය වුනේ. ඒකෙන් මිදෙන්න බැරුව තමයි භවගාමී වුනේ. පඨවිය කියන්නේ මොකද්ද කියන එක කියනවට වඩා කියන්න පුළුවන්, දැන් කියන්න පුළුවන්. හැබැයි සෝතාපන්න වෙයිද කියන ඒ සාතිකේ ලබා දෙන්න බෑ. ඇයි ඒ? විශ්වාස නැහැ. අපේ ගුරුවරු පටවියට කවදාකවත් නිර්වචනයක් දුන්නේ නැහැ. මාතෘකාවක් දෙකක් කියලා කිව්වා මේක ගවේෂණය කරගෙන යන්න කියලා. කරා අන්තිම වෙනකම් කරා. ජීවිතේම කැප කරලා කරා. දවසේ පැය 24න් පැය 20ක් විතර කළා. ගවේෂණය කළා. කෑම දැක්කම කෑම කන කාලේ අපරාධය කියලා දැනුණා. කෑම කන කාලේ අපරාධේ. නාන්න නැතුව මාස ගණන් හිටියා. තාම ඒ දුර්වලකම ඇදිලා නැහැ. තාම ඇදිලා නැහැ. සමහර වික්ෂුන් වහන්සේලා කියන පැම්පාස් වුණොත් හොඳයි කියලා. තාම ඒ අඩුව ඇදිලා නැහැ. මාස ගණන් පැම්පාස් වෙන්නේ නැතුව ගවේෂණය කළා. පැම්පාස් වෙන්න යන කාලේ අපරාධේ. පිණ්ඩපාතේ යන කාලේ එන කාලේ වළඳන කාලේ අපරාධේ. එහෙම හිතලා ගවේෂණය කරා අග්ගිස්සට වෙනකම් කරා. එතකොට එකක් තේරුණා මේක තමයි පටවිය කියලා. ඒ ඇසින් ඒ කන්නඩිය දාගෙන ලෝකේ බලනකොට මොකවත් නැහැ. නැති දේ තියෙන බව දැනෙනවා. නැති දේ තියෙන බව දැනෙනවා. නැති දේ තියෙන බව දැනෙන නිසා කියන්න විදියක් නැහැ. තියෙන දේ ඇත්තටම නැහැ. නැති නිසා මේක නැති එකක් බවට ඔප්පු කරන්න විදියක් නැහැ. මේ මිනිස්සු කියන අවු වෙනවා. රසයි කියලා කියනවා, පේනවා කියලා කියනවා. තාපසයා බලනවා මේක ටිකක් සංකීර්ණ ප්‍රශ්න. මේක විසඳන්න ගියොත් බෝදුරට මාව අරන් ගිහිල්ලා දන්වැල් දාලා ගැට ගාලා මුල්ලේරියාවේ අංගොඩ වෙලාවට සීනුව ගාලා කැම දීලා කූඩු කරනවා. ඕන්නේ මේකට අත ගන්න. මේ සංකීර්ණයි. මේ සමීකරණයට අත ගන්න ඕනේ තියෙනවද? ඔව් තියෙනවා. ස්වාමීනි පොළොස් රසයි. හොඳයි රසයි තව කැල්ලක් දෙන්න. එහෙම එකක් එතන නැහැ කියලා කියන්නේ නැහැ. නැති දේ ඇති බවත් ඇති දේ නැති බවත් දැනගෙන පරමාර්ථ ධර්මයෙන් යථාභූත ඥාණයෙන් සුවසේ වාසය කරනවා. එයාට මුළු විශ්වයම ගරු කරනවා. එයා ඉන්න ප්‍රදේශය විශ්වයෙන් අවධාරණයෙන් තමයි ඉන්නේ. වතුර තියනවද? කෑම තියනවද? ආරස්සාව තියනවද?
එයාගේ පරිසරය කොහමද මල් පිපෙනවද ගෙඩි හැදෙනවද නිතරම විශ්වය හොයලා බලනවා. ඇයි? ඒක දැනගත්ත කට්ටිය ඔක්කොම විශ්ව පුත්‍ර. විශ්වයේ දරුවෝ. විශ්ව දහයාදයා. විශ්වයේ වත්කමක් විදියට තමයි දකින්නේ. ඒ අයගේ වගකීම විශ්වය විසින් දරනවා ඇති. ඉදිරියට සාකච්ඡා කරලා පඨවිය කියන්නේ මොකද්ද කියලා තම තමන්ගේ නැනනුවට පමණ ප්‍රඥාවට පාරමිතාවට අනුව අපිම ගෝචර කරමු. මගේ සෝතාපන්න ඵලයට අදාළ පඨවිය කුමක්ද කියන එක මා විසින් අඳුනාගත යුතුයි. ඒක වෙනත් කෙනෙක් විසින් ගන්න තීරණයක් වෙන්න බෑ. එහෙම ගත්තොත් ඒක වැරදි. ඒ තීරණය මා විසින් ගත යුතුයි. පඨවිය යනු මෙන්න මේකයි ස්වාමිනී කියන තීරණය. ඒක මගේ නිර්වචනයක් විය යුතුයි. එදාට මම සෝතාපන්නයි. ආර්ය ජාතියේ ඉපදුනා. මෙන්න මේ ධර්මතාවය පඨවි ධාතුව පඨවිය හේතු කොටගෙන සියලු දේවල් නිර්මාණය වී පවතිනාහ. පඨවිය නිසාම සියලු සංඥා සංස්කාර ධර්මයන් ගනුදෙනු කරන්නාහ. ඇලීමේ ගැටීමේ නිර්මාණය එම නැත්නම් නිර්මාතෘ මූලාරම්භය පඨවිය නම් වේ. පඨවිය නිසා තමයි සියලු දේවල් ඇති වුනේ, පවතින්නේ, නැති වෙන්නේ. පඨවිය තමයි ඇති කලේ, පඨවිය තමයි නැති කරන්නේ. පඨවිය නිසා තමයි මුලා වුනේ, පඨවිය නිසා තමයි වෙන් වෙන්නේ. කාන්තාවට වුණා නෙමෙයි, ඒ රූපෙට වුණා, ඒ ස්වභාවයට වුණා, ස්පර්ශයට වුණා. පඨවිය නැත්තම් රූපේකුත් නැහැ, අවුෙන්නෙත් නැහැ, ස්පර්ශයකුත් නැහැ. දැන් අවුෙයිද රාගෙට? පඨවිය නිසා තමයි කාන්තාවට වුනේ. පඨවිය නිසා තමයි යහන වාහන වලට වුනේ. පඨවිය නිසා තමයි ගෙවල් දොරවල් වලට වුනේ. පඨවිය නිසා තමයි වත්කම් වලට වුනේ. පඨවිය නිසා තමයි මටමන් වුනේ. පඨවිය නිසා තමයි හැම ප්‍රශ්නයකටම මැදි වුනේ. නිදාස් වෙන්නත් ඕනේ පඨවියෙන්. එහෙනම් පඨවි ධාතුව අපිව සසරෙන් නිදාස් කරන අපගේ පරම ධාතුව අවබෝධ කරගත යුතු අනිවාර්ය ධාතුව පඨවි ධාතුව අවබෝධ කරගනිමු. සියලු සංඥා සංස්කාර අවබෝධ කරගනිමු. සියලු සංඥා සංස්කාර ධර්මයන් ප්‍රත්‍යක්ෂ කරමු. සියලු කෙලෙස් වලින් නිවැරදි වෙලා නිරෝධ වෙලා පිරිනිවන් පාමු. පඨවිය ඒ සියලු දේවල් නිරෝධ කරන ධර්මතාවයක් බවට පත් වේවා. සියලුම දෙනාට තෙරුවන් සරණයි. බුදුරජාණන් වහන්සේට নমස්කාර වේවා. දවසේ චින්තනය පිණ්ඩපාතයේ මත සිත පිහිටා සිය පවතමු. පිණ්ඩපාතය යනු ක්‍රියාදාමයක්. සත්වෙක් භව චක්‍රයෙන් නිදාස් කරන්න පුළුවන් ධර්මතාවයක්. මධ්‍යම රාත්‍රියේ ඉමිදිරි පාන්දර ඕනම වෙලාවක භික්ෂුවක් වැඩම කරලා පිණ්ඩපාත භික්ෂුවක් කියලා දැනගත්තොත් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා පින්වත් ආනන්ද පිණ්ඩපාත භික්ෂුවක් නම් කාලේ ප්‍රශ්නයක් නෙමෙයි මාව අවදි කරන්න කතා කරන්න. ඇයි ඒ? පිණ්ඩපාත භික්ෂුවට බුදුරජාණන් වහන්සේ ඒ තරම් වටිනාකමක් දුන්සේක. දවසටම සැතපෙන්නේ පැය භාගයක් වගේ පොඩි වෙලාවක් ඒ කාලේ තවදි වෙලා අනුශාසනා කරන්න සූදානම් වූසේක. එහෙනම් පිණ්ඩපාතේ අපි දකින්නට වඩා ගොඩාක් දේවල් බුදුරජාණන් වහන්සේ දැකලා උන්වහන්සේගේ ප්‍රඥාවට ගෝචර වෙලා අපිත් ඒක දකින්න ඕනේ. පිණ්ඩපාතේ යනවනම් මොකවත් කරන්න එපා. සියලු සංස්කාරවල නිදාස් වෙයි. සසර දුක තේරෙයි. බැඳීමේ තියෙන බරපතලකම තේරෙයි. බැඳිච්ච නිසා මිනිසුන්ට වෙලා තියෙන දේවල් ආපදා ටික වැටෙයි. කවදාකවත් බැඳීමක් නඩත්තු කරන්නේ නැති වෙයි. ඇලීම නිසා ගැටීම නිසා මිනිස්සු විඳින දුක අවබෝධ වෙයි. neතට ගැටෙයි. කනට ඇහෙයි. ප්‍රඥාවට ගෝචර වෙයි. කවදාකවත් ඇලෙන්නේ නැතුව ගැටෙන්නේ නැතුව වාසය කරන ක්‍රමවේදය ඒ භූමිය තුලින් මතු කරගනි. සියලු සංඥා සංස්කාර අවබෝධ වෙයි. පිණ්ඩපාතේ තුල මහාන්‍ය දිය වෙයි. උඩඟුකම දිය වෙයි. ආහංකාරකම දිය වෙයි. ක්‍රමානුකූලව සත්ව ස්වභාවය දිය වෙලා නැත්තටම නැති වෙච්ච නිරෝධ සමාපatti රාතෙක් බී වෙයි. මේ විශ්වාසය බුදුරජාණන් වහන්සේට තිබුණා. මටත් තිබුණා. දැනුත් තියෙනවා. පිණ්ඩපාතයේ මත සිත පීඨා සිය පවත්වන්න
කොහොමද 84000 ධර්මස්කන්ධ පිණ්ඩපාතය තුල ක්‍රියාත්මක වෙන්නේ කියලා දැනගන්න. තමන්ගේ කෙලෙස් අඳුනා ගන්න පුළුවන් පරිසරය සැකසෙන්නේ කොහොමද කියන එක දැනගන්න. සියලු අඩුපාඩු දුර්වලකම් නිවැරදි වෙන ක්‍රමවේදයට අදාළ කමඨාන් ටික ලබා ගන්න. ඒ නාම රූප වලින් අවබෝධයෙන් සියලු දුර්වලකම් නිවැරදි කරගන්න. පිණ්ඩපාතය තුල පිරිනිවන් පෑමේ සුදුසුකම ලබන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.